ඔයාලා හැමෝම ආදරෙන් පිළිගන්නවා අපේ YouTube channel එකත් එක්ක. අද මම මේ ඇවිල්ලා ඉන්නේ ලන්ඩන් වල Brent Close shopping center එකේ තියෙන Apple store එකට. මම මෙතනට ඇවිල්ලා ඉන්නේ මගේ Magic keyboard එක replace කරගන්න. මොකද මගේ keyboard එක වැඩ කරන්නේ නැති වුණා. ඒක නිසා තමයි මම මේකට ආවේ replace කරගන්න කියලා. මේ තියෙන්නේ Apple store එක ඇතුළේ මම ඔයාලට පොඩ්ඩක් පෙන්නන්න කියලා යන්නේ. මට ගොඩාක් දේවල් පෙන්නන්න බෑ මේ ස්ටෝර් එක ගොඩාක් පොඩි ස්ටෝර් එකක්. අනික මේගොල්ලෝ ගොඩාක් රිස්ට්‍රික්ට් කරලා තියෙන්නේ වීඩියෝ කරනකොට අමාරුයි ගොඩාක් මේ ඇතුළේ වීඩියෝ කරන්න දෙන්නේ නැහැ. ඉතින් මම ඔයාලට මේකේ අයිටම්ස් තියෙන විදිය පොඩ්ඩක් පෙන්නන්නම්. ඉතින් බලමු කොහොමද තියෙන්නේ කියලා.
දැන් ඔයාලව මම ඔයාලට ඉස්සෙල්ලා පෙන්නුවේ Apple Store එකකින් ගිහලා මම ගත්ත Magic keyboard එකේ cover එක තමයි මේක මගේ පරණ Magic keyboard එකේ cover එක. මොකද මම මේක ගෙනාවේ දැන් මගේ Apple protection එකෙන් ගත්ත keyboard එක. එයාලා මේක දෙනකොට දෙන්නේ මොකද ඒක protection cover එකක් නිසා මේක දෙන්නේ white නිකන් white plain box එක. මම මේක ඔයාලට පෙන්නන්න ගත්තේ. මොකද මම මේක අවුරුද්දක් විතර පාවිච්චි කරා. ඉතින් අපි මම ඔයාලට unbox කරලා පෙන්නන්නම් කොහොමද මේක තියෙන්නේ කියලා. මම නම් excited නෑ මොකද මම මේක already use කරලා තියෙන එකක්. හරිම මේක හරි useful keyboard එකක් Magic keyboard එක. හරියට අපිට මේ iPad එක use කරනකොට lap එකක් විදිහටම පාවිච්චි කරන්න හැකියාව තියෙනවා මේ keyboard එක නිසා. මේකට ඇත්තටම Magic keyboard එක කියලා මෙයාලා නම දාන්න හේතුව තමයි මේක මේ සම්බන්ධ වෙලා තියෙන දැන් වෙන keyboard වල සම්බන්ධ වෙන්නේ clip වලින්. මේක clip වලින් නෙමෙයි සම්බන්ධ වෙන්නේ. මේක කාන්දමක්. ඒ කියන්නේ මේ magnet එකක් ආධාරයෙන් තමයි මේක සම්බන්ධ වෙන්නේ. ඉතින් මෙහෙම තමයි මේක ඇවිල්ලා තියෙන්නේ. ඔයාලට පේනවා ඇති. මේක original box එක නෙමෙයි නිකන් white box එකක්. සාමාන්‍ය cover එකකට වඩා මේක පොඩ්ඩක් heavy බරින් වැඩි. කොහොමත් iPad එක සම්බන්ධ කරාම මේක නිකන් ලැප් එක බරට සමාන බරක් එනවා. බර වැඩි සාමාන්‍යයෙන් පොඩි බරක් නෙමෙයි සාමාන්‍ය බරක් තියෙනවා මේක. ඔයාලට පේනවා ඇති මේ keyboard එක. මේක තමයි Magic keyboard එක. මේක සම්බන්ධ කරන්නේ iPad Pro එකට තමයි සාමාන්‍යයෙන්. ඔයාලට පේනවා ඇති මෙතන පින් නිකන් පින් වගේ තුනක් පේනවා. මේ connectors තුනක් තියෙන්නේ. මේ connectors තුනෙන් තමයි iPad එක සම්බන්ධ වෙන්නේ connect වෙන්නේ. ගොඩාක් අය හිතන් ඉන්නේ මේක Bluetooth මාර්ගයෙන් connect වෙනවා කියලා. නැහැ. මේක Bluetooth off කරත් මේ දෙකේ සම්බන්ධතාවය දිගටම තියෙනවා. ඒ කියන්නේ Bluetooth අවශ්‍ය නැහැ මේක connect වෙන්න. මම උගලට දැන් පෙන්නන්නම් මේක කොහොමද කනෙක්ට් කරාම කොහොමද කියලා. අනිත් එක තමයි මේ අපිට ඇන්ගල් මේ මෙච්චර ප්‍රමාණයකට මේක ඇන්ගල් කරන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති. අංශක 30ක් වගේ ප්‍රමාණයකට 30ක් 20ක් වගේ ප්‍රමාණයට ඇන්ගල් කරා. අනිත් එක තමයි අපේ iPad එක මේ ලැප් එකක් වගේ ප්‍රමාණයකට මේක කෙලින් මේ අතරත් හරව ගන්න අපිට හැකියාව තියෙනවා. ඔයාලට පේනවා ඇති. මම ඔයාලට දැන් කනෙක්ට් කරලා පෙන්නන්නම් කොහොමද කියලා මේක මේ කනෙක්ට් කරාම මෙතන මේ තියෙන පින් තුන තමයි මෙතනට ගිහිල්ලා කනෙක්ට් වෙන්නේ. ඔයාලට පේනවා ඇති පින් තුනක් තියෙනවා මෙතන. ඒක තමයි දැන් මෙතනට කනෙක්ට් වෙන්නේ. adjust කරන්න කිසි දෙයක් අවශ්‍ය නැහැ. ඔටෝ මේක කනෙක්ට් වෙනවා. මොකද මේක කාන්දමකින් කනෙක්ට් වෙන නිසා අපිට ලං කරපු ගමන් මේක කනෙක්ට් වෙනවා. දැන් ඔයාලට පේනවා ඇති මේ බෑන්ඩ් කරාම වෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. අනිත් එක මේක හරි ශක්තිමත් කියලා දැන් මම මේ හෙල්ලුවට මොනවත් කරාට මේක වැටෙන්නේ නැහැ නේ. මම මේක දැන් අවුරුද්දකට වැඩි කාලයක් පාවිච්චි කරලා තියෙන නිසා හොඳට දන්නවා මේක හරීම පහසුයි වැඩවලට. අනිත් එක කියන්න ඕනේ මම මේක කොහොමද care protection එකෙන් ගත්තේ කියලා. සාමාන්‍යයෙන් Apple සමාගමෙන් අපි මොකක් හරි බඩුවක් ගන්නකොට අවුරුද්දක තමයි ඒගොල්ලෝ warranty එකක් දෙන්නේ අපිට. ඉතින් ඊට වඩා අපිට තව තියෙනවා මේගොල්ලෝගේ Apple care protection කියලා එකක්. අපිට පුළුවන් care protection එකක් දාගන්න. ඒක value එක කොහොමද අපි ගෙවන්න ඕනි කියලා තීරණය වෙන්නේ බඩුවේ වටිනාකම අනුව. ඉතින් ඒක අපිට දවස් 60ක් ඇතුළත අපිට ඕන නම් care protection එකක් දාත හැකියි. ඇත්තටම Apple සමාගමෙන් අපි යන්නේ ඒක තමයි හොඳ protection එකකට. මොකද ගොඩාක් ගණන් මේ බඩු ගන්නකොට ගොඩාක් වටිනාකමින් වැඩි.
අනික අපි මේ වගේ දේවල් පාවිච්චි කරනකොට බොහොම අවස්ථා තියෙනවා මොනවා හරි වෙන්න ඩැමේජ් වෙන්න. හැබැයි ලික්විඩ් කවරේජ් නෑ. ඒක හොඳට මතක තියාගන්න ලික්විඩ් කවරේජ් නෑ. අනිත් ඕනම විදිහක මොනවා හරි ඩැමේජ් එකක් වුණොත් එයාලා අපිට මේක ක්ලියර් කරගන්න පුළුවන්. කෝල් එකක් දීලා කස්ටමර් සර්විස් ඇත්තටම හොඳයි. අපි කෝල් කරාම අපිට ගෙදරටම ඒගොල්ලෝ පාසල් එක එවනවා. අපිට අයිටම් එක ඇරියාම එයාලා රීප්ලේස් කරනවා දවස් ගාණක් ඇතුළත. අලුත් බඩුවක් අලුත් එකක් හරි නැත්නම් මේ අයිටම් එකව රීප්ලේස් කරලා හරි දෙනවා. ඒක ඇත්තටම මේ Apple Care Protection එකක් දාගන්න එක ඊටාම වැදගත් මේ වගේ අයිටම් ගන්නකොට. මොකද වටිනාකමින් වැඩි නිසා. ඒක තමයි මට අවශ්‍යම ඔයාලට කියන්න. දැන් අනිත් එක පේනවා ඇති ඔයාලට මේ පිටිපස්සේ තියෙන Apple logo එක. ඒකත් ලොකු විශේෂත්වයක්. මේ cover එකේ Apple logo එක අපිට එළියට පේන්න තියෙනවා. මේකට ඇවිල්ලා තියෙනවා මේ iPad එක charge කරන්න මෙතන connection එකක් ඇවිත් තිනවා. ඔයාලට පේනවා ඇති. මේක ඇවිල්ලා තියෙන iPad එක charge කරන්න. keyboard එක charge කරන්න අවශ්‍ය නැහැ. මොකද keyboard එකට බැටරියක් නැහැ. අනිත් එක තමයි Magic keyboard එකේ එන charger port එකට අපිට පුළුවන් iPad එක charge කරන්න කරලා original iPad එකට එන charger port එකට adapter එකක් connect කරගන්න පුළුවන්. මම මේ ඔයාලට පෙන්නන්නේ adapter එක. මේකේ port 3ක් තියෙනවා. ඒක HDMI port එකක් තියෙනවා, USB-C port එකක් තියෙනවා, USB port එකක් තියෙනවා. මේකෙන් ඕනම device එකක් connect කරගන්න පුළුවන්. මම දැන් ඔයාලට පෙන්නන්න යන්නේ SD card adapter එකක් connect කරලා මේ විදිහට තමයි connect කරන්නේ. ඔයාලට පුළුවන් SD card එක දාලා මේ විදිහට connect කරගන්න. මෙහෙම තමයි connect කරගන්නේ. අනිත් එක තමයි මේ Magic keyboard එකට connect කරන්න පුළුවන් iPad Pro එකේ 3rd generation එකෙන් උඩ iPad වලට විතරයි. මාගාව තියෙනවා iPad Pro එකේ 3rd generation එකෙන් පල්ලෙහා iPad එකක්. මම ඔයාලට පෙන්නන්නම් මේක connect කරන්න පුළුවන්ද කියලා. නමුත් මේක connect වෙන්නේ නැහැ. මම ඔයාලට පෙන්නන්නම් ඒක කොහොමද කියලා. මොකද මේකේ 3 pin උත් නැහැ. ඔයාලට පේනවා ඇති 3 pin නැහැ. දැන් අපි මේක කනෙක්ට් කරන්න හැදුවට මේක කනෙක්ට් වෙන්නේ නැහැ. ඒකත් තියෙන විශේෂත්වයක් තමයි මේ අනිත් එක තමයි තවත් දෙයක් කියන්න තියෙනවා ඔයාලට. දැන් සාමාන්‍යයෙන් ලැප් එකක උඩ කොටස මහත නෑ. උඩ කොටස තුනී. දැන් මම ඒක ඔයාලට පෙන්නන්න තමයි විශේෂයෙන් මේක ළඟ තියාගත්තේ මගේ ලැප් එක. දැන් මේක අපි ඇරියාම ඕපන් කරාම මේ පැත්ත හරි හීනේ. ඔයාලට පේනවා ඇති. මේ පැත්ත හරි හීනේ. උඩ පැත්ත. නමුත් මේකේ මේ පැත්ත හරි හීනේ ප්‍රමාණයෙන් හරි පොඩි. නමුත් iPad එකේ උඩ පැත්ත ඝනත්වයෙන් වැඩි මහතයි. ඉතින් ඒක නිසා හැම වෙලේම අපි මේක ක්ලෝස් කරනකොට හරි පරිස්සමෙන් ක්ලෝස් කරන්න ඕනේ. මේක ඇත්තටම හොඳ iPad cover එකක් තමයි, keyboard එකක් තමයි. නමුත් සමහර වෙලාවට මේකේ බර අඩු නිසා මේ පල්ලෙහා කොටසේ ටිකක් දැන් අපි අතේ තියාගන්නකොට මේක නිකන් වැටෙන්න බලනවා. මොකද මේ හේවි ගතිය අඩුයි. දැන් ලැප් එකක එහෙම වෙන්නේ නැහැ. මොකද ලැප් එකේ මේ හරි බරයිනේ මේ යට කොටස. ඒක නිසා රැඳවගෙන තියාගන්න හරි ලේසි. මේකේ අර ඒ දුර්වලකම තියෙනවා. මොකද iPad එකේ පල්ලෙහා keyboard එක තියෙන නිසා මෙතන සැහැල්ලුකමෙන් අඩුයි. ඒක නිසා වැටෙන්න බලනවා. නැතුව මේ keyboard එකේ ප්‍රශ්නයක් නැහැ. ඇත්තටම keyboard එක හරිම ශක්තිමත්, ගැලවෙන්නේ නැහැ. ඒක මේ keyboard එක ගොඩාක් වටිනවා වීඩියෝ එඩිට් කරන අයට, නැත්නම් මේ ටීචර්ස්ලාට ඕන කෙනෙක්ට මේක ඇත්තටම මේ වටිනවා. මොකද හරි සැහැල්ලුයි ලැප් එකක් එක්ක බලද්දී බෑග් එකේ දාගෙන යන්න. අනිත් එක කම්පියුටරයක්ම තමයි, ලැප් එකක්ම තමයි. විශේෂයක් දෙයක් නැහැ. ඔක්කොම සියලු දේවල් අපිට කරගන්න පුළුවන් මේකේ. ඒක තියෙන ලොකුම පහසුවක් මේක Magic keyboard එකත් එක්ක iPad එකක් use කරගැනීමේ.
අනිත් එක තමයි මේ කීබෝඩ් එකේ මේකේ ට්‍රැක් පෑඩ් එක හරි ස්මූත් හරියට ලැප්ටොප් එක වගේ ඔයාලට පේනවා ඇති. කීබෝඩ් එක අලුත්ම එකක් නෙමෙයි. මේක දැන් අවුරුද්දක් විතර පරණ කීබෝඩ් එකක්. නමුත් Apple සමාගම විසින් අලුතෙන් මැජික් කීබෝඩ් එකක් ඉදිරිපත් කරා. නමුත් මේ විදියම තමයි. ඒක කළුයි සුදුයි තමයි. අර black and white වලින් තමයි ඉදිරිපත් කරේ. මේ එකම විදිය. අනිත් එක මේ මැජික් කීබෝඩ් එක ගාණෙන් ටිකක් වැඩි. ලංකාවේ මුදලින් මම හිතන්නේ ලක්ෂයකට කිට්ටු වෙනවා මේ මැජික් කීබෝඩ් එක. අනිත් දේ තමයි සාමාන්‍යයෙන් කීබෝඩ් එක අපිට සාමාන්‍ය මේ කීබෝඩ් කී එක විතරයි එන්නේ. මේ විදිහට කවර් වෙන්නේ නැහැ. මේක හරියට පොතක් වගේ. දැන් මෙහෙම අපි ක්ලෝස් කරාම මේක හොඳට මේක ප්‍රොටෙක්ට් වෙලා තියෙනවා පිටිපස්ස ඉස්සරහා දෙකම. ඒක හරිම වැදගත් දෙයක්. මොකද මේක අපිට ප්‍රොටෙක්ෂන් එකක් විදියට පාවිච්චි කරන්න පුළුවන් කීබෝඩ් එකට අමතරව. ඔයාලට පේනවා ඇති. දෙපැත්තම මේක පොතක් විදියට තමයි තියෙන්නේ. අනිත් එක ශක්තිමත් කමින් වැඩි බරයි ටිකක්. නමුත් ඒ වුණාට ඇත්තටම මේ කීබෝඩ් එක හරිම වටිනවා සාමාන්‍ය ජීවිතේ. සාමාන්‍යයෙන් ගොඩාක් වැඩ කරන ඉගෙන ගන්න ළමෙක්ට එහෙම හරිම වටින කීබෝඩ් එකක්. ඉතින් ඒක තමයි මේ කීබෝඩ් එක ගැන කියන්න තියෙන්නේ. මම හිතනවා මම මේ මැජික් කීබෝඩ් එක ගැන කියපු ඉන්ෆර්මේෂන් මම කියා දීපු දේවල් ඔයාලට වැදගත් වෙයි කියලා කවුරු හරි ගන්න කෙනෙක් ඉන්නවා නම් ගන්න ආසාවෙන් බලාගෙන ඉන්න කෙනෙකුට ඔයාලට මොනවා හරි දෙයක් මේ කීබෝඩ් එක ගැන දැනගන්න ඕන නම් මගේ මේ link එක යටින් ඔයාලට කමෙන්ට් කරන්න පුළුවන්. ඒක තමයි මේ කීබෝඩ් එක ගැන කියන්න තියෙන්නේ. ඉතින් මම ආයෙත් දවසක ඔයගොල්ලන්ට මේ වගේම ලස්සන වීඩියෝ එකක් අරගෙන ඔයාලව හම්බෙන්න එන්නම්.